අද අරන් ආවා රොබෝ සතුන් කිහිප දෙනෙක් ගැන විස්තර ටිකක්. ඉතින් එහෙනම් අපි බලමු මිනිස්සු හදපු මේ රොබෝ සත්තු මොනවාද කියලා. මුලින්ම අපි කතා කරන්න යන්නේ රොබෝ වවුලා ගැන. මේ ඉන්නේ රොබෝ වවුලා. මේවා හදලා තියෙන්නේ ජර්මනියේ. මේවා හදලා තියෙන්නේ හරිම සරල ක්‍රම භාවිත කරලා. ඒ වගේම මේවා නිපදවීමේදී සාමාන්‍ය වවුලන්ගේ ක්‍රියාකාරකම් හොඳින් අධ්‍යයනය කරලා තමයි මේවා හදලා තියෙන්නේ. මෙයා ලැබුම් ගන්න ආකාරය, ඒ වගේම මෙයා පියාපත් සලන ආකාරය, මේ හැම අංග චලනයක්ම ගොඩක් හොඳින් අධ්‍යයනය කරලා තමයි මේවා නිපදවලා තියෙන්නේ. සරල ක්‍රම කියන එකෙන් අදහස් කරන්නේ ඒවා හදපු ඉංජිනේරුවරුන් මෙයාගේ බර සම්බන්ධව ගොඩක් සැලකිලිමත් වෙලා තියෙනවා. මෙයා දිහා බලද්දී ඔයගොල්ලන්ට තේරෙනවා මෙයා ගොඩක් ලොකු රොබෝ කෙනෙක් නෙමෙයි කියලා. ඒ නිසා තමයි මෙයාගේ බර පිළිබඳව ඒ ඉංජිනේරුවරුන් ගොඩක් සැලකිලිමත් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මෙයාගේ සැතුල සැකිල්ල කොහොමද හැදිලා තියෙන්නේ කියලා. ඉතාමත් සරල ක්‍රම තමයි භාවිතා කරලා තියෙන්නේ. ඔබට පේනවා ඇති මේ දැති රෝද මේවා මගින් තමයි මෙයාගේ පියාපත් චලනය වෙන්නේ. ඒගෙන තව විශේෂ දෙයක් තියෙනවා. මෙයාට පාවිච්චි කරලා තියෙනවා සෙන්සර් එකක්. ඒ සෙන්සර් එකෙන් මෙයාට හැප්පෙන්නේ නැතුව පියාපත් සරල ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. මේ තමයි ජර්මානුවන් හදපු විශිෂ්ට නිර්මාණය. මේවා හදලා තියෙන ෆෙස්ටෝ කියලා ජර්මානු සමාගම විසින්. තවත් රොබෝවරු මේ සමාගම හදලා තියෙනවා. අපි කතා කරමු ඉස්සරහට. මෙයා ගැන ඔයාට හිතෙන දේ කමෙන්ට් කරන්න වීඩියෝ එක යටේ. සහ මේ රොබෝ ගැන ඔයාලා තවත් දේවල් දන්නවනම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. එතකොට අපි හැමෝටම තවත් තොරතුරු මෙයා ගැන දැනගන්න පුළුවන්. මේ ඉන්නේ මිනිස්සු හදපු තවත් සුපිරි රොබෝ කුරුල්ලෙක්. කලින් කතා කරපු රොබෝ වවුලට වැඩිය මෙයා ගොඩක් විශේෂයි. මොකද මෙයාට පුළුවන් ගොඩක් වේගෙන් පියාඹන්න. වගේම මෙයා රොබෝ වවුලට වැඩිය තරමක් විශාලයි. වගේම මේක හදපු ඉංජිනේරුවරු මෙයාගේ තට්ටු ඉතාමත් ශක්තිමත් විදිහට තමයි හදලා තියෙන්නේ. මෙයාව දුරස්ථ පාලකයක් මාර්ගයෙන් ක්‍රියා කරන්න පුළුවන් විදිහට තමයි මෙයාව නිපදවලා තියෙන්නේ. මෙයාට පුළුවන් ඉතාම වේගෙන් පියාපත් සලන්න. ඒ වගේම මේ රොබෝ කුරුල්ලගේ අවුට්ෆිට් එක හදද්දී මේගොල්ලෝ ගුවන් යානයේ හැඩය භාවිතා කිරීමට කටයුතු කරලා තියෙනවා. ඒ හේතුවෙන් මෙයා පියාඹද්දී එයාගේ සමබරතාවය හොඳින් රැක ගන්න හැකියාව ලැබිලා තියෙනවා. දැන් අපි කතා කරන්න යන්නේ රොබෝ මකුළුවෙක් ගැන. එයාවත් හදලා තියෙන්නේ සාමාන්‍ය මකුළුවගේ හැසිරීම් රටාවන් අධ්‍යයනය කරලා. හැබැයි මෙහෙම බල්ටි ගහන මකුළුවෝ ලංකාවේදී නම් දැකලා නැහැ. කොහොමද ජර්මනියේ ඒ වගේ මකුළුවෝ ඉඳලා තියෙනවා. ඉතින් මේකත් හදලා තියෙන්නේ ෆෙස්ටෝ සමාගම විසින්මයි. මේ බල්ටි ගහන මකුළුවා ගැන විස්තර මොනවා හරි දන්න යාළුවෙක් ඉන්නවා නම් කමෙන්ට් කරන්න. ඒ තොරතුරු අපිත් එක්ක බෙදා ගන්න. ෆෙස්ටෝ සමාගම විසින් රොබෝ වවුලට වැඩිය ගුණාත්මක බවින් යුක්තව තමයි මේ මකුළුවව හදලා තියෙන්නේ. රොබෝ වවුලට වඩා සංකීර්ණ තාක්ෂණයක් මේ මකුළුවට භාවිතා කරලා තියෙනවා. මෙයාට මොන විදියට මෙයාගේ අඬු හසුරවන්න පුළුවන් වුණත් මෙයාට ගමන් කිරීමේදී මෙයාගේ පල්ලෙහාන් තියෙන ගැජට් එක තමයි එයාට ගොඩක් උපකාරී වෙන්නේ. මීට අමතරව මේ රොබෝ ගැන ඔයාලා දන්න දේවල් කමෙන්ට් කරන්න. හැමෝටම දැනගන්න. දැන් අපි මේ කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකේ ඉන්න ලොකුම රොබෝ ගැන. මෙයා කිලෝග්‍රෑම් 600ක් බරයි. මෙයා හදලා තියෙන්නේ මුහුද යට භාවිතා කරන්න පුළුවන් විදිහට තමයි.
මෙයාව නිපදවීමේදී ගොඩක් දියුණු තාක්ෂණය භාවිතා කරලා තියෙනවා. මෙයට මුහුදයට පෑට කිලෝමීටර් 1.5ක වේගෙන් ගමන් කරන්න පුළුවන් වගේම මෙයාට පුළුවන් මීටර් 200ක වට ප්‍රමාණයක වෙන තොරතුරු එක්රැස් කරගන්න. මේ සතුව තියෙනවා තරමක හොඳ රේඩර් පද්ධතියක්. ඒ වගේම ගොඩක් පවර්ෆුල් ලයිට් සෙට් එකක් තියෙනවා. ඒ වගේම මෙයාට ඉතා ප්‍රයෝජනවත් අංග උපාංග රැසක් සවි කරලා තියෙනවා. උදයට ජීවීන්ට අහිතකර දේවල් තියෙනවා නම් මෙයාට පුළුවන් ඒවා අරගෙන එයාගේ ශරීරය ඇතුළට දාගෙන එළියට ආවට පස්සේ ඒවා අයින් කරලා දාන්න. දහවල් කාලයේ මෙන්ම රාත්‍රී කාලයේදීත් මෙයාගේ ලයිට්ස් වලින් උපරිම ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒ වගේම රේඩාර් පද්ධතියත් රාත්‍රී කාලයේදී හොඳින් වැඩ කරනවා. ඒ නිසා මුහුදයට යම් කිසි දෙයකින් මෙයාටවත් මෙයාගෙන් මුහුදයට සිටින කිසිදු ජීවියෙක්ටවත් හානියක් නම් වෙන්නේ නැහැ. වගේම මෙයාගේ උපාංග වලින් පුළුවන් සබ්මැරින් වගේ යකඩ වලින් හදපු දේවල් වල මොන හරි ඩැමේජස් තියෙනවා නම් පාස්සන්න. ඒ වගේම කැබලි වැටලා තියෙනවා නම් ඒව එකතු කරගෙන උඩට අරන් එන්න. ඒ වගේ ගොඩක් ශක්තියක් තියෙන රොබෝ කෙනෙක් තමයි මේ. මෙයාව නිපදවන්න ලොකු වියදමක් වගේම ලොකු වෙහෙසක් දරන්න උනා කියලා තමයි නිෂ්පාදක මණ්ඩලය කියන්නේ. මේ රොබෝ ගැන තවත් ඔයාලා දන්න දේවල් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ ගැන ඔයාලට හිතෙන දේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අපිට කියන්න ඕනේ. දැන් අපි කියන්නේ තවත් වෙනස්ම විදිහේ රොබෝ කෙනෙක් ගැන. මෙයාව හදලා තින්නේ සැලමැන්දා කෙනෙක් වගේ. මේ රොබෝ ඇවිදින්නේ සැලමැන්දා ඇවිදින විදිහටමයි. දැන් මෙයා නම් තාම තියෙන්නේ පරීක්ෂණ මට්ටමේ. මෙයාවත් හදන්නේ මුහුද පතුලේ ගවේෂණ කටයුතු කරන්න කියලා තමයි නිෂ්පාදක මණ්ඩලය කියන්නේ. මෙයාටත් භාවිතා කරලා තියෙන්නේ අර මුල්ම රොබෝ වගේ, ඒ කියන්නේ අපේ වවුල් රොබෝට භාවිතා කරපු සරල තාක්ෂණයක්. නිෂ්පාදකයන් කියනවා මෙයාගේ පාද කොරල් පර අතර වගේම දියසෙවල බැඳුණු පෘෂ්ඨ මතත් ගමන් කරන්න පුළුවන් විදියට හදනවා කියලා. ප්‍රමාණයෙන් කුඩා වුණත් ලොකු වටිනා තොරතුරු රැසක් අනාගතයට දායාද කරන්න මේ රොබෝට හැකි වෙයි කියලා විශ්වාස කරනවා. වර්තමානය වන විට රොබෝ තාක්ෂණය ඉතාමත් දියුණු තත්ත්වයක තිබෙනවා. අද විස්තර ගෙන ආපු රොබෝලට අමතරව තවත් වැඩි දියුණු කරපු තාක්ෂණයෙන් ඉහළ සුපිරි මට්ටමේ රොබෝස්ලා ගැන අපි කතා කරමු මේ YouTube channel එක හරහා. ඉස්සරහට subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න, අපිත් එක්කම රැඳිලා ඉන්න. Hey!